ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනෙක්ම දිවන් සොලියුෂන් ආයතනයේ new tech YouTube channel එකට. යාළුවනි ඔන්න අද අපි ගෙනල්ලා තියෙනවා අපේ ආයතනයේ මේ වෙද්දින් ඔයාලට ගන්න පුළුවන් use phone ටික ගැන විස්තර ටිකක්. ඉතින් ඉස්සෙල්ලාම බලමු අපි මොනවද දැන් තියෙන phone කියලා. මෙන්න තියෙනවා S6 phone එක Galaxy S6 phone එක. මේකේ තියෙනවා memory 64GB memory එකක් තියෙනවා. ඒ වගේම RAM එක 3GB තියෙනවා. ඉතින් ඔයාලට මේ phone එක ඔයාගේ ගෙදරට ලංකාවේ කොහේ වුණත් කමක් නැහැ. ඔයාගේ ගෙදරටම මේ phone එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේ phone එකට අපි charger එකක් ඔයාලට ලබා දෙනවා. charger එකක් ඒ වගේම data cable එකක් ලබා දෙනවා. ඉතින් ඔයාලට මේ phone එක features හොඳ නම් ඔයාගේ වැඩවලට මේ phone එක ගැලපෙනවා නම් ඔයාට පුළුවන් 21500ක් කියන මුදලක් අපිට බැර කරලා ඔයාට මේ ෆෝන් එක ගෙන්න ගන්න. ඉතින් ඔයාට මේ ෆෝන් එකේ තවත් මොන හරි වැඩි විස්තරයක් දැනගන්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම බලමු S7 ෆෝන් එක Galaxy X S7 ෆෝන් එක. ඉතින් මේකේ නම් memory 32GB memory එකක් තිබ්බේ. ඒ වගේම RAM එක තියෙනවා 4GB. ඉතින් අපිට memory නම් වැඩි කරගන්න පුළුවන් chip එකක් හරි දාලා. හැබැයි RAM එක වැඩි කරගන්න බෑ. ඉතින් මේ RAM එක 4GB තියෙන නිසා ඔයාට app ගොඩක් දාගන්න පුළුවන් ෆෝන් එකට. ඉතින් මේ ෆෝන් එක චුට්ටක් මිලා ඉතින් S6 එකට වඩා වැඩි. මේක 23500ෙන් ඔයාට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේ ෆෝන් එක ඔයාගේ ගෙදරට ගෙන්න ගන්න ඕන නම් අපි account එකේ details දානවා අපේ පහලින්. ඒ වගේම ඔයාට පුළුවන් අපේ 071909625 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාට මේ ෆෝන් එක වෙන් කරගන්න. ඉතින් වෙන් කරගන්න කලින් ඔයා සල්ලි දාන්න එපා. මොකද ඔයා සල්ලි දාද්දි මේ ෆෝන් එක අපි විකුණලා තියෙන්න පුළුවන්. ඒ නිසා ඔයා කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාලා මේ ෆෝන් එක වෙන් කරගෙන ඔයාගේ ලාවට මේ ෆෝන් එක ගෙන්න ගන්න.